ආයුබෝවන්, අපි අද ඇවිල්ලා තියෙන්නේ පාන්දුර නගරයේ මැද්දේ මීට මාසයකට විතර ඉස්සර විවෘත කරන ලද නිව්මැන්ස් ආයතනයට. ඉතින් අපි මේ ෂෝරූම් එක පිරිමි අයටම පමණයි. ඒ කියන්නේ පිරිමි අයටම විශේෂ වූ ඇඳුම් පැළඳුම් තමයි ගන්න තියෙන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට බලන්න ඕන හින්දා මේ කඩේ මේ විස්තර ටික අපි අරගෙන එන්නම්. ඉතින් මේ ආයතනය හරියටම පිහිටලා තියෙන්නේ පාන්දුර නගර මැද්දේ. ඒ කියන්නේ හරියටම ST curtain ආයතනය ඉස්සරහ මේන් ස්ට්‍රීට් එකේමයි තියෙන්නේ. ඉස්සරහම තමයි මේ වෙළඳසැල පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට විශේෂම දේ තමයි මේ වෙළඳසැලට ආවම ඔයාලා ගන්න මේ ඇඳුම් වලට, ජෙන්ට්ස් ඇඳුම් වලට 15%ක ඩිස්කවුන්ට් එකක් මේගොල්ලෝ ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. ඉතින් මෙතෙන්ට ආවොත් බ්‍රෑන්ඩඩ් ඩෙනිම්ස් වර්ග. එතකොට ෂර්ට් මේකට පේනවා ඇති නොයෙකුත් මාදිරි ලස්සන ෂර්ට් ජාති. ඒ වගේම එක පාටි ෂර්ට් වර්ග ඔයගොල්ලන්ට මෙතෙන්ට ආවොත් ඉතා සාධාරණ මුදලට ගැනීම තියෙනවා. ඒ වගේම ඒ ඔෆර් එක කවද වෙනකන් තියෙනවද? තියෙනවා. ඒ ඩිස්කවුන්ට් එක මේගොල්ලෝ මේ ඒ මේ මාස කිහිපයක් යනකම්ම පවත්වනවා. ඒ වගේම තමයි පාසල් යන දුවලා පුතාලටත් මේ ස්ථානයට ආවොත් ඒ අවශ්‍ය කරන නිල ඇඳුම්, පාසල් වලට අවශ්‍ය කරන නිල ඇඳුම් වර්ග ලබා ගැනීමට හැකියාව තියෙනවා. හැබැයි මේකට 10%ක ඩිස්කවුන්ට් එකක් තමයි මේගොල්ලෝගේ තියෙන්නේ. මොනවද? සුමංගල බැජ් කාපු ගහුම. බැජ් එකත් එක්කම මේ ඩිසයින් කරපු මේ යුනිෆෝම්ස් තියෙනවා මෙතෙන්ට ආවොත් යන්න මේවට 10%ක වට්ටමක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ ෂර්ට් වර්ග ඒ වගේම ඒවා දේවල් මෙතන ගන්න පුළුවන්. ඒ වගේම නැෂනල් දරුවන්ට අවශ්‍ය කරන ළමා සාරිය වගේම නැෂනල් කිට් එකත් මේ ස්ථානයේ ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ නිව්මෙන්ස් ආයතනයට ආවොත් ඔෆිස්, ඒ කියන්නේ කාර්යාලය යන කට්ටියට අවශ්‍ය කරන ෂර්ට් වර්ග ඕනම සයිස් එකකින් මේ ස්ථානයේ එක එක බ්‍රෑන්ඩඩ් ෂර්ට් තියෙනවා. එක එක ආයතන වලින් නිම කරන ලද ඉතාමත් හොඳම තත්ත්වයේ ෂර්ට් වර්ග ඕන පාටකින් ඔයගොල්ලන්ට ගැනීමේ හැකියාව තියෙන වගේ ෂර්ට් වගේම ට්‍රවුසර්ස් ඔයගොල්ලෝ මේ ඕන සයිස් එකකින් මෙතන තියෙනවා ගන්නනේ. නිව්මැන්ස් ආයතනයට එන ඔයගොල්ලන්ට අවශ්‍ය, ඒ කියන්නේ පිරිමි කෙනෙක්ට අවශ්‍ය කරන ෂර්ට් වර්ග ඉතාමත් ලස්සන එක එක මාදිලි ෂර්ට් ජාති ඉතාම විශාල ප්‍රමාණයක් තියෙනවා. තමුන්ට කැමති විදියට අත් දිග අත් කොට අවශ්‍ය කරන ෂර්ට් වර්ග. දැන් මේ සාමාන්‍ය මේ ෂර්ට් එක කීයක් විතර වෙනවද? 2695. ඒතකොට මේවට 15%ක් වගේ වට්ටමක් ලැබෙනවා. ඉතින් මෙතෙන් ආවොත් ඔයගොල්ලෝ මේ වට්ටමත් එක්ක මේ අවශ්‍ය කරන පිරිමි අයට අවශ්‍ය කරන ඇඳුම් පැළඳුම් ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේක බොටම් වගේ නේ. ජෙන්ට්ස් බොටම් වර්ග සරම් අවශ්‍ය ඕනම දෙයක් මේ ස්ථානයෙන් ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා එන්න පානදුර මේන් ස්ට්‍රීට් එකේ එනකොට හරියටම SK curtain එක ඉස්සරහා තමයි මේ ෂොප් එක තියෙන්නේ. ඉතින් ඔයාලට ආවොත් මේ මාස කිහිපයක් යනකම් මේ අර මේගොල්ලෝ මේ වට්ටම් ටික ලබා දීමට මේගොල්ලෝ කටයුතු කරනවා. ඉතින් අපි ආරාධනා කරනවා ඇවිල්ලා බලන්න මේගොල්ලෝ අලුතෙන් මේ ෂෝරූම් එක ඕපන් කරේ මේ ස්ථානයේ. ඉතින් ඇවිල්ලා බලන්න ඔයගොල්ලන්ටත් මේ වට්ටම යටතේ ලස්සන ඇඳුමක් ගැනීමේ හැකියාව තියෙනවා මේ ස්ථානයට ආවොත්.